නවීනතම පරිගණක උපාංග විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට MD Computers අපිට කතා කරන්න. MD Computers ශ්‍රී ලංකාස් number 1 computer solution. එදින් ඔබ අපි කවුරුත් දන්න බා ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම ගැන හැමෝම කතා බහට ලක් වෙන මේ වෙලාවේදී ශ්‍රී ලංකා කණ්ඩායමේ අලුත් නායකයන් 3 දෙනා ගැන විවිධ මතිමතාන්තර සමාජ මාධ්‍ය ඔස්සේ වැඩිදුරටත් කතා බහ වෙමින් පවතිනවා. ඉතින් ටෙස්ට් නායකත්වය දනංජය සිල්වා දරන අතර පන්දුවාර විස්ස නායකත්වය වනිදු හසරංග සහ පන්දුවාර පනා නායකත්වය කුසල් මෙන්ඩිස්ට ලබා දීම පිළිබඳව සමාජයේ විවිධ කතා බහ මතුවෙමින් පවතිනවා. ඉතින් මේත් එක්කම ගොඩක් දෙනා පැවසුවේ කලින් හිටපු නායක දසුන් සානකට කිසිම නායකත්වයක් ලබා නොදීම ඉතාමත් විශ්මයජනක කාරණයක් බවටයි. මොකද දසුන් තමයි වැටලා තිබුණු ක්‍රිකට් මිනිසුන්ට බලන්න නැවතත් පුරුදු කරේ. දසුන් නායකත්වය දරන කාලයේ තමයි ලංකා කණ්ඩායම ආසියානු කුසලානයක් පවා ජයග්‍රහණය කරේ. ඒ වගේම යම්කිසි අවස්ථාවකදී දසුන් සානක ඇතුළුවේ කණ්ඩායම ඉතාමත් පහළ මට්ටමට වැටුණත් ශ්‍රී ලංකා කණ්ඩායම අමරණීය මතක රැසක් එකතු කර තිබුණා. ඉතින් හිටපු සුපිරි ක්‍රිකට් ක්‍රීඩක සනත් ජයසූරියත් පවසලා තියන්නේ දසුන් සානක් කියන්නේ හොඳ නායකයි. ඔහු නායකත්වයේ සිටින කාලයේදී හොඳින් ශ්‍රී ලංකා කණ්ඩායමට ක්‍රීඩා කරා. ඒ වගේම නායකයෙක්ගෙන් වෙන්න ඕනේ දේවල් දසුන් සානක හොඳින් ඉටුකල බව සනත් ජයසූරිය වැඩිදුරටත් කියලා තියෙනවා. ඒ වගේම සමාජ මාධ්‍යින් ගොඩක් දෙනෙක් කියලා තියන්නේ දසුන් සානකට අඩුම තරමේ පන්දුවාර 50 නායකත්වයක් ලබා දෙන්න තිබුණා කියලා. ඉතින් ඇත්තටම මේ නායකයන් 3 දෙනා ගත්තන් පස්සේ දසුන් සානක නැතිවීම ගැන ගොඩක් කට්ටිය කනගාටු වෙනවා. ඔබ හිතන්නේ මොකද්ද? දසුන් සානකට නායකත්වයක් ලබා දෙන්න ඕනේ. දසුන් කියන්නේ හොඳ ක්‍රීඩකයෙක්ද? ඔබටත් මේ ගැන සිතන අදහස පහතින් දක්වන්න අමතක කරන්න එපා.